එවර ශ්‍රී ලංකා බලාධිකාරී කණ්ඩායම වෙනුවෙන් පන්දු පින්නන් වෙනවා දුරාන්තර සංදීප්ත. ක්‍රීඩා පිටිය දුරයි පද්දවන්නේ. ප්‍රධාන විනිශ්චය කරනවා පැති රේඛාව අසලින් ලකුණු හිමිකම් තියෙනවා ශ්‍රී ලංකා විද්‍යා මණ්ඩලයේ ලකුණු පුර ක්‍රියාත්මකයි 1-0ක් වශයෙන්. 1-0යි 1-0ක් වශයෙන් ලකුණු පුර ක්‍රියාත්මකයි. දකුණු කළුව පන්දු පිල්ලීම එවර සාර්ථකයි. දකුණු කළුව ප්‍රහාරය සාර්ථක ප්‍රහාරයක අසාර්ථක කර ගැනීමක් අංක 16 ක්‍රීඩකයා මැනවින් ක්‍රියාත්මක වෙනවා කලින්දු පබසර. මේ අනුව ලකුණකට හිමිකම් කියනවා ශ්‍රී ලංකා වරාධිකාරී කණ්ඩායම 1-1 වශයෙන් 1-1 ලකුණු පුර තත්ත්වය කලින්දු පබසර දේශ පාස් විද්‍යාලයේ සාර්ථකයි. ක්‍රීඩා පිටිය පත්වන්නේ ක්‍රීඩා පිටිය පත්වන්නේ තවත් ලකුණු හිමිකම් කියනවා කලින්දු පබසර. ශ්‍රී ලංකා ජාතික කනිෂ්ඨ කණ්ඩායම නීති නියෝජනයේ කලින්දු පබසර අංක 16 ටී-ෂර්ට් එක පැළඳ ගනිමින් කණ්ඩායමේ පෙරපෙළ ප්‍රහාරකයා දැන් සූදානම් කලින්දු පබසර. පබසර සූදානම්. සාර්ථකයි. දීප්ත ප්‍රබල උත්සාහයක්. එවර මලීෂ එවර අකිදු සාර්ථකයි. අකිදු මා සඳහන් කළා තමන්ගේ වමත මැනවින් ක්‍රියාත්මක වෙනවා. තවත් බොහෝ කාලයක් ශ්‍රී ලංකා ජාතික ක්‍රීඩා කණ්ඩායමේ සිටිය යුතුම ක්‍රීඩකයෙක් තමයි අංක 18 ක්‍රීඩකයා විශේෂයෙන්ම අකිදු. මා වරින් වර සිහිපත් කළ යුතුයි ඔහුගේ ක්‍රීඩාවේ තාක්ෂණික විස්මය මැනවින් ක්‍රියාත්මක වෙනවා. පබසර සූදානම්. අංක 13 සූදානම්. එවර එවර ප්‍රබල උත්සාහයක්. එවර සංදීප එවර ලක්මාල් එවර ආවරණ අතරින් පන්දුව පැති රේඛාව අසලින් ලකුණකට හිමිකම් කියනවා ලංකා විද්‍යාල මණ්ඩලයේ 3-2 වශයෙන් 3-2. මා සඳහන් කළා ශ්‍රී ලංකා ජාතික ක්‍රීඩා කණ්ඩායමේ ක්‍රීඩක රැසක්ම දෙපියම නියෝජනය කිරීම අපගේ මේ.